Welcome my SLVNS channel. SLVNS production. උණු උණුවෙම බැහැපු සල්ලි හොයන්න පුළුවන් සුපිරිම සයිට් එකක් තියෙනවා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? සයිට් එක ලොන්ච් කරේ හරියට බෝනසස් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ සයිට් එක ගැන වීඩියෝ එක ඉස්සරහදී කතා කරමු. සයිට් එක ආවේ ඊයේ. ඉතින් මේ සයිට් එක ඔයාලට වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ සයිට් එකේ මං අද සජීවීව $50කට වැඩි ප්‍රමාණයක් මුදලක් ඔයාලට හොයලා ඒක විත්ඩ්‍රෝ කරලත් පෙන්වන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඒක හින්දා ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකේ මං මේ වැඩ කරන විදිහට වැඩ කරලා ඔයාලටත් ලොකු ඉන්කම් එකක් ලබා ගන්න. විශේෂම දේ තමයි මේ සයිට් එක ලොන්ච් කරේ ඊයේ. ඉතින් ඔයාලා දන්නවා මං මුලින් කිව්වා වගේ මං ඒක අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඔයාලා ඉස්සර ඉඳන් ඊමනි සයිට් වල වැඩ කරන එක්කෙනෙක් නම් දන්නවා සයිට් එකක් ලොන්ච් කරපු ගමන්ම මාස තුන හතරක් පහක් යනකම් මේ සයිට් එක කොච්චර ලොකු ඉන්කම් එකක් අපිට ගන්න පුළුවන්ද කියලා. ඉතින් ඔන්න දැම්ම ජොයින් වුණොත් ඔයාට ලොකු ගේමක් ගහන්න පුළුවන් මාත් එක්කම. මොකද මාත් මේ සයිට් එක දැන් පටන් ගන්නෙ. ඉතින් ඔයාලා දන්නවා මං කලින් ඉන්ට්‍රොඩියුස් කරපු සයිට් වල මාත් එක්කම වැඩ පටන් ගත්ත කට්ටිය මේ වෙදි ලොකු මැච් එකක් ගහගෙන යනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඒක හින්දා වීඩියෝ එක මිස් නොකර බලන්න. අපි යමු මොකද්ද මේ වෙබ්සයිට් එක කියලා බලන්න. ඉතින් ළමයි සයිට් එක තමා 55btc.com කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලා ඩොමේන් එකම බලා ගන්න පුළුවන්. මේකේ ඩොමේන් එක තියෙන්නේ .com කියන ඩොමේන් එකෙන් .com domain name එකෙන් තියෙන සයිට් එකක් කියන්නේ ඇත්තටම අවුරුදු පහක් දහයක් අනිවාර්යෙන්ම රන් වෙන වෙබ්සයිට් එක. ඉතින් මේක මම මුලින්ම කියන්නේ මිස් කරගන්න නම් හදන්න එපා. මිස් කරගන්න එපා. ඔයාලා ගොඩක් දේවල් මිස් වෙන්නේ නැති මුලින්ම චාන්සස් ආපුවා සයිට් වලට ජොයින් වෙන ඉස්සෙල්ලාම. ඉතින් මේක එහෙම චාන්ස් එකක් මිස් කරගන්න එපා. ඔයාලට ලොකු ගේමක් ගන්න පුළුවන්. හරිද? ඒක ඉතින් අය ෂුවර් කරලා කියන්න, මොකද මම මේ වගේ සයිට් කරන හින්දාම තමයි. හරිද? ඔයාලා දන්නවා දැන් කොයින් විඩ් එක, ඒ වගේම බෙට් කසන් එක ගැන මං කලින් වීඩියෝස් දාලා තිබ්බා. ඒවා කොහොමද කියලා මං කොච්චර ලොකු මුදලක් අර්න් කරනවා, ඒ වගේම අපි ස්ට්‍රැටජි යූස් කරලා, කට්ටිය කී දෙනෙක් ඒවයින් අර්න් කරනවද කියලා ඔයාලා අපේ ගෲප් වල එහෙම ඉන්නව නම් අනිවාර්යෙන්ම දන්නවා. ඒක අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඉතින් මේකත් එක්කත් ඔයාලා ජොයින් වුණොත් ඇත්තටම සුපිරි පට්ට ගේමක් ගහගන්න පුළුවන්. මං අද ලයිව්ම සුපිරි අර්නින් එකක් දාලා තමා ඒක ඔයාලට පටන් ගන්න. ඒ වගේම කියලා දෙන්න හදන්නේ. හරි. සයිට් එක තමා 55btc.com කියන වෙබ්සයිට් එක. ඔයාලා ඉතින් මේ වෙබ්සයිට් එක පොඩ්ඩක් ෆැමිලි ඇති. මොකද මේ වෙබ්සයිට් එක දැක්ක ගමන්, තේරෙනවා කොයින්විඩ් වගේම වෙබ්සයිට් එකක් කියලා. ඔයාලා හරියටම හරි වෙනස තියෙන්නේ මේක ආවේ අලුතෙන්. ඔයාලට මෙන්න මේ සයිට් එකේ, කොයින්විඩ් එකට වඩා ලොස්ට් එක ගොඩක් අඩුයි. ඒ කියන්නේ සයිට් එක ආපු හින්දා ලොස්ට් යන්නෙම නැහැ. ඒක හින්දා ඔයාලට දැම්ම ජොයින් වුණොත් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. සුපිරිම ප්‍රොෆිට් එකක් අය ගන්න පුළුවන්. ඒකයි සීයට දෙසීයක් මම ට්‍රස්ටඩ් කරලා ඔයාලට කියන්නේ. ඒක හින්දා දැම්ම ජොයින් වෙන්න මාත් එක්ක දැම්ම ජොයින් වුණොත් මං ග්‍රූප් එකක් වෙනම මේකට හදනවා. ඒකට ජොයින් වුණොත් පට්ට ගේමක් ගහ ගන්න පුළුවන් අය සීයට දෙසීයක් ට්‍රස්ට් කරලා මම මේක කියන්නේ. හරි. දැන් අපි බලමු කොහොමද වෙබ්සයිට් එකේ වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකෙත්, අපිට මෙතන උඩින් බැනර්ස් ටිකක් යනවා. ඉතින්, මේකෙත් අපිට සුපුරුදු විදිහටම ගේම්ස් ප්ලේ කරලා අපිට මුදල් අර්න් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්, මං ඉන්නේ දැන් මගේ ඇකවුන්ට් එකේ. මෙතන ගේම්ස් කියන තැනට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ, ගේම්ස් තියෙනවා. මයින් ස්වීපින් ගේම් එක, වීල් ගේම් එක, ඒ වගේම ෆෘට්, ක්‍රෑෂ් ගේම් එක, ඔන්න ඔය ගේම්ස් ගොඩක් මේකේ මේ විදිහට තියෙනවා බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මේ ගේම්ස් ප්ලේ කරලා ඔයාලට ලොකු ඉන්කම් එකක් ගන්න පුළුවන්. හරි. අපි බලමු දැන් කොහොමද වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා මම අද ලයිව් මේකේ මුදල් අර්න් කරලා විත්ඩ්‍රෝ කරලා පෙන්නනවා. ඒක හින්දා ඔයාලට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් මේකෙන් මුදල් අර්න් කරන්න පුළුවන්ද බැයිද කියන එක ගැන. හරි, ඉස්සෙල්ලාම අපි ඇකවුන්ට් එකක් හදාගෙන ඉමු. ඉතින් මං පල්ලෙහා දාලා තියෙනවා ඇකවුන්ට් එක හදාගන්න ඕනේ එන්න ඕනේ ලින්ක් එක. අන්න ඒ ලින්ක් එකෙන් ආවට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහේ ෆෝම් එකක් හම්බ වෙනවා. ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ enter the username කියන තැන නමකුයි අංක දෙකක් වගේ ඇප්ලයි කරන්න. ඊට පස්සේ ෆෝන් නම්බර් එකට ඔයාලගේ වැලිඩ් ෆෝන් නම්බර් එකක් ඇප්ලයි කරන්න. ඒ වගේම enter password කියන තැනට හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න, අකුරු ඉලක්කම් කලවම්. ඒ වගේම please enter the password again කියන තැනට උඩ දීපු පාස්වර්ඩ් එකමයි දෙන්න පුළුවන්. ඊට පස්සේ ඉන්විටේෂන් කෝඩ් එක මෙතන වැටිලා තියෙනවා මගේ ලින්ක් එකෙන් ආවනම්, නැත්තම් කෝඩ් එක මම වෙනම දාලා තියෙනවා. ඒක අනිවාර්යෙන්ම අරගෙන මෙතන දාලා ඔයාලට පුළුවන් මෙතන sign up කියන බටන් එක ප්‍රෙස් කරගන්න. ඉතින් ඔය විදිහේ සිම්පල් sign up එකක් තමයි වෙබ්සයිට් එකට කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් වෙබ්සයිට් එකේ ලොග් වෙන්න ඔයාලා දුන්න යූසර් නේම් එක සහ පාස්වර්ඩ් එක යූස් කරලා. හරි, ඔන්න මං දැන් මගේ ඇකවුන්ට් එකට ලොග් වුණා. මං මේ වෙද්දි මගේ ඇකවුන්ට් එකට ඩොලර්ස් 2000ක් විතර ඩිපොසිට් කරගෙන තියෙන්නේ. මොකද මං දන්නවා මේ වෙබ්සයිට් එකෙන් අපි ඩිපොසිට් කරා කියන්නේ ඇත්තටම වෙබ්සයිට් එක ආපු ගමන් පට්ට ගේමක් ගහන්න පුළුවන්. හරිද? මං මේ 2000 ලයිව් අප් කරනවා. ඔයාලා අපේ ටෙලිග්‍රෑම් ගෲප් එකට ජොයින් වෙන්න. මං ගෲප් එකේ හැම වෙලේම මැසේජස් දානවා. මං මේක අප් කරන විදිය, මං මේක ලයිව් අප් කරනවා. ඔයාලත් පේන විදිහට ඔයාලත් මැසේජ් දානවා. හැම අප්ඩේට් එකක්ම මං ගෲප් එකේ දානවා. හරිද? ඒකින්ද මං යූස් කරන ස්ට්‍රැටජි ඔක්කොම නම් මං දානවා මේකේ. හරිද? ඉතින් සයිට් එක ආවේ අලුතෙන්, මෙයාලගේ සිග්නල් සුපිරි. හරිද? සයිට් එක ආවේ අලුතෙන් හින්දා සයිට් එක මෙයාලට ප්‍රොමෝට් කරගන්න ඕනේ. ඒක හින්දා සිග්නල් සුපිරි. හරිද? සිග්නල් සුපිරි ලොකු ගේමක් ගහන්න පුළුවන්. ඒක හින්දා දැම්ම ජොයින් වෙන්න. මං අර සිග්නල් වලට ලයිව් ප්ලේ කරලා පෙන්නනවා. එතකොට ඔයාලා බලාගන්න පුළුවන් සිග්නල් කොහොමද සුපිරිද නැද්ද කොහොමද කියලා. හරිද? හරි, ඔන්න ඔය විදිහට තමයි මගේ ඇකවුන්ට් එක තියෙන්නේ. ඉතින් ඇකවුන්ට් එකේ ඔයා ගේම්ස් ප්ලේ කරන්න කලින් මෙන්න මේ ගේම්ස් ප්ලේ කරන්න කලින් මෙතන තියෙනවා වීල් ගේම් එක තියෙනවා. ඒ වගේම රෙඩ් ග්‍රීන් 1 මිනිට් කියලා ගේම් එකක් තියෙනවා. මේ රෙඩ් ග්‍රීන් 1 මිනිට් ගේම් එක තියෙනවා. මේවා ප්ලේ කරන්න කලින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ සයිට් එකට ඩිපොසිට් එකක් කරගෙන ඉන්න ඕනේ. හරිද? අපි බලමු කොහොමද ඩිපොසිට් එක කරන්න කියලා. ඔයා මෙතන ඩිපොසිට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙතන ඩිපොසිට් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ මෙතන TRC20 කියන එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මේ ඇඩ්‍රස් එක මෙතනින් කොපි කරගන්න. මේ ඇඩ්‍රස් එක කොපි කරගෙන ගිහිල්ලා ඔයාලට පුළුවන් වෙබ්සයිට් එකට ඩිපොසිට් එක කරන්න. ඔයා ගාව තියෙන ඕනම වොලට් එකකින් Binance, TronLink Pro, Trust Wallet එකේ ඕනම වොලට් එකකින් ඩිපොසිට් එක කරගන්න පුළුවන්. හරි. ඉතින් එහෙම ඩිපොසිට් එකක් කරගන්න ඔයාලගේ USDT නැත්තම් වොලට් එකක් නැත්තම් කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට පුළුවන් මට මැසේජ් එකක් දාන්න. මගෙන් ඔයාලට කෙලින්ම ඔයාලගේ මේ ඇකවුන්ට් එකටම ඩිපොසිට් එක කරගන්න පුළුවන් ගේම් එකේ ඇකවුන්ට් එකටම බැංක් ට්‍රාන්ස්ෆර් එකක් කරලා. හරි. ඔය විදිහට ඔයාලට ඩිපොසිට් එක කරගන්න පුළුවන්. දැන් ඩිපොසිට් එක කරගත්තට පස්සේ ඔයාගේ බැලන්ස් එක මෙන්න මේ විදිහට තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේ බැලන්ස් එක අපි වැඩි කරගන්නේ මේ ගේම්ස් ප්ලේ කරලා කියලා. හරි, මම මෙතන ගේම්ස් කියන එකට ගියාට පස්සේ මම මෙතනින් තෝරගන්නේ මෙන්න මේ රෙඩ් ග්‍රීන් 1 මිනිට් කියන ගේම් එක. මෙන්න මේ රෙඩ් ග්‍රීන් 1 මිනිට් කියන ගේම් එකේ මෙයාලම අපිට සිග්නල් දෙනවා. මං ඒ සිග්නල් ගෲප් එකට පොඩ්ඩක් යන්න. හරි, මම මේ ඉන්නේ මෙයාලගේ සිග්නල් ගෲප් එකේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා මේ විදියට සිග්නල්ස් දීලා තියෙනවා. මේ ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර ස්ටෙප් පුංචි ගානකින් තමා මේකේ වින්ස් ගිහිලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා සිග්නල්ස් දෙන ටයිම් එකක් තියෙනවා. ලංකාවේ නම් මේ සෙෂන් 1 එක 12:00 සෙෂන් 2 එක දීලා දෙනවා 4:00, ඒ වගේම 6:00 සහ 8:00 කියන ටයිම් ස්ලොට් හතරේ තමා මෙයාලා සිග්නල්ස් දෙන්නේ. හරිද? ඉතින් මේ තියෙන මෙයාලගේ සිග්නල් ගෲප් එක, මේ වගේ ලින්ක් මං ඔක්කොම පල්ලෙහා දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ සිග්නල් ගෲප් එකට ආවොත් මේ, දැන් ඊයේ මේක පටන් ගත්තේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඊයේ මෙයාලා සිග්නල් දීලා තියෙනවා. බලන්න කොහොමද ස්ටෙප් ගිහිල්ලා තියෙන්නේ කියලා, ඔයාලට බලා ගන්න පුළුවන්. හරිද? මේ පුංචි ස්ටෙප් වලින් මේක වින් කරලා තියෙනවා. හරිද? මේ තියෙන්නේ, මෙයාලගේ සිග්නල්ස්. ඉතින් ඔයාලටත් මේ සිග්නල් ගෲප් එකට ජොයින් වෙන්න පුළුවන්. මං ලින්ක් එක පල්ලෙහා දාලා තියන්නම්. මම මෙච්චර කියන්න ඔයාලට මේක අලුතෙන් ආපු සයිට් එකක්. ඒක හින්දා ජොයින් වුණොත් ගේමක් ගහගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. හරි, දැන් මං මේක සජීවීව මුදලක් අර්න් කරලා පෙන්නන්නම්. මං දැන් අර සිග්නල් දෙනවා කියන මෙන්න මේ රෙඩ් ග්‍රීන් 1 මිනිට් කියන ගේම් එකට. ඉතින් මේකේ සිග්නල් වල ප්ලේ කරන විදිහ ඔයාලට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. මෙතන, දැන් උදාහරණයක් විදිහට මෙතන බලා ගන්න පුළුවන් මේ සිග්නල් එක ගන්නකො මං. මෙයාලා සිග්නල් එකේ දීලා දෙනවා 464 රතු එකක් දාන්න කියලා. මේ, 467 කියන්නේ මේ මෙතන තියෙන අන්තිම ඉලක්කම් තුන අන්න ඒක, අන්න ඒ ඕඩර් නම් එක. ඒකට අපි මෙතන, රෙඩ් එකක් සිලෙක්ට් කරගත්ත. මෙතනින්, ඩොලර්ස් පහක් විදිහට උදාහරණයක් ගන්න. ඊට පස්සේ දාලා මෙතන කන්ෆර්ම් කියන බටන් එක ප්‍රෙස් කරගන්න තියෙන්නේ. හරිද? ඉතින් ඊට පස්සේ ඔයා ඒක වින් කරොත් ඔයා දාපු ගාන ඩබල් කරලා මෙතනදී ඔයාට හම්බ වෙනවා. හරි, ඔන්න ඔය විදිහට තමයි සරලව මේ සිග්නල් වලට ප්ලේ කරද්දි, සිද්ධ වෙන්නේ. දැන් අපි බලමු කොහොමද මම මේකේ ලයිව් ඔයාලට මුදලක් අර්න් කරලා පෙන්නන්න කිව්වා. ඒක කරන්නේ කොහොමද කියලා. හරි, මං ඒක කරන්නේ මෙන්න මේ වීල් ගේම් එකෙන්. හරි, අපි බලමු කොහොමද ගේම් එකට එන්ටර් වෙන්නේ කියලා. ඔන්න මං ඉස්සෙල්ලාම ඩොලර්ස් 10ක් දානවා, ඩොලර්ස් 10ක් දානවා බ්ලැක් එකට. අපි බලමු මේක මොකක් වෙයිද කියලා. ඩොලර්ස් 10 මේක වින් කරොත් එහෙම හරියටම අපිට දාපු ගාන වගේ ඩබල් වෙලා හම්බ වෙනවා. අපි බලමු අපි ඩබල් හම්බ වෙයිද නැත්තම් මේ කොහොම වෙයිද කියලා. මං දැම්මේ බ්ලැක් එකක්. ඔයාට බලාගන්න පුළුවන් ළමයි මෙන්න මේ ස්පින් වීල් එකේ ඔන්න රෙඩ් එකක් ආවේ, බ්ලැක් එකක් නෙමෙයි. මං දැන් ඩොලර්ස් 20ක් දානවා ඒත් බ්ලැක් එකට. හරි, ඩොලර්ස් 20ක් දැම්ම බලමු මේක මොකක් වෙයිද කියලා. ඔයාට බලාගන්න පුළුවන් මෙන්න මේ වීල් එකේ බ්ලැක් තමා වැඩිපුරම තියෙන්නේ. ඒ කියන්නේ බ්ලැක් එන්න පුළුවන් චාන්ස් එක ගොඩක් වැඩි. ඊළඟට රතු සහ ඊළඟට නිල්. මෙතනදී ඔයා අනිවාර්යෙන් වීල් එක ප්ලේ කරද්දී අනිවාර්යෙන්ම බ්ලැක් ටාගට් කරන්න වැඩිපුර. මොකද බ්ලැක් එකේ එන්න පුළුවන් විනිං චාන්ස් එක ගොඩක් වැඩි. මොකද බ්ලැක් තමයි ගොඩක්ම මේ වීල් එකේ තියෙන්නේ. හරි, අපි බලමු මේක වින් කරයිද කියලා. හරි, නෑ, ආයෙත් ආවේ රෙඩ් එකක්. අපි දාමු ඊළඟට ඩොලර්ස් 40ක්. ඩොලර්ස් 40ක් දාලා මම බ්ලැක් එකට දානවා. බ්ලැක් එකට අනිවාර්යෙන්ම එනවා කියලා දන්නවනේ කොහොමද? මොකද වීල් එකේ වැඩිපුරම තියෙන්නේ බ්ලැක්. ඒ කියන්නේ බ්ලැක් එකට එනවා කියලා කොහොමත් රෙකමන්ඩ් කරන්න පුළුවන් 100ට 100ක්ම. හරිද? අපි බලමු මේක මොකක් වෙයිද කියලා. ඔයාලා ප්ලේ කරද්දිත් එහෙම කරන්න. මොකද බ්ලැක් එක වැඩි. බ්ලැක් එක කොහොමත් එනවා වැඩි. හරි, ඔන්න ගියපු විදිහටම බ්ලැක් එක ආවා. ඔයාලට බලා ගන්න පුළුවන් 2000න් පටන් ගත්ත මගේ බැලන්ස් එක දැන් තියෙනවා ඩොලර්ස් 2010ක්. හරිද? මං දැන් තව ඩොලර්ස් 10ක් දානවා. තව ඩොලර්ස් 10ක් දානවා බ්ලැක් එකට. අපි බලමු මේක මොකක් වෙයිද කියලා. මං රෙඩ් එකටත් ඔයාලට දාලා පෙන්නන්නම් ඉස්සරහට. රෙඩ් එක වින් කරොත් එහෙම අපිට තුන් ගුණයක් හම්බ වෙනවා. ඒ කියන්නේ දාපු ගාන වගේ තුන් ගුණයක් අපිට ප්‍රොෆිට් එක හම්බ වෙනවා. බ්ලැක් එකේ දැම්මොත් ඩබල්. හැබැයි රිස්ක් එක අඩුයි බ්ලැක් එකේ දාන එකේ. මොකද බ්ලැක් එකේ මෙතන දැන් ගොඩක තියෙනවා. ඒක ඉතින් එන්න පුළුවන් චාන්ස් එක වැඩි. හරිද? අපි බලමු මේක මොකක් වෙයිද කියලා. හරි, ඔන්න ඒකේ බ්ලූ එකක් ආවේ. ඒ කියන්නේ සල්ලි දාලා තිබ්බනම් මේකට බ්ලූ එකට පස් ගුණයක් ඔයාට හම්බ වෙනවා ඒ වගේ. හරිද? ඔන්න මං දැන් ඩොලර්ස් 20ක් දානවා. ඩොලර්ස් 20ක් දාමු අපි බ්ලැක් එකට. හරි, අයෙත් ආයේ බ්ලූ එකක්. හරිද? මං දැන් ඩොලර්ස් 40ක් දානවා බ්ලැක් එකට. මං මේක දාලා පෙන්නන්නම් ඔයාලට ග්‍රීන් එකටයි, සෝරි, බ්ලූ එකටයි රෙඩ් එකටයි දෙකටම මං දාලා පෙන්නනවා. ඒක හින්දා ඔහොම ඉන්න. දැන් මං 40ක් දැම්මා බ්ලැක් එකට, බලමු. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් හරියටම බ්ලැක් එකක් ආවේ. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ බැලන්ස් එක ඩොලර්ස් 18කින් වැඩි වෙලා තියෙනවා. ඊළඟට මං ඔන්න දාලා බලනවා රෙඩ් එකට එකක්. හරිද? මං දැන් රෙඩ් එකට ඩොලර්ස් 10ක් දාන්න යන බලමු මේක වින් කරොත් එහෙම තුන් ගුණයක් අපිට හම්බ වෙනවා. හරිද? මං කිව්වා වගේ අනිවාර්යයෙන්ම ඔයාලට ඩොලර්ස් 50ක් මං මේක ලයිව් ප්‍රොෆිට් කරලා අද පෙන්නනවා. රෙඩ් එකට ඩොලර්ස් 10ක් දාම බලමු මොකක් එයිද කියලා. හරි, ආවේ බ්ලූ එකක්. හරිද? අපි දැන් දාමු ඩොලර්ස් 20ක්. ඩොලර්ස් 20ක් මං දානවා රෙඩ් එකට. හරි, ආයෙත් ආවේ බ්ලූ එකක්. අපි ඩොලර්ස් 40ක් දාමු රෙඩ් එකට. බලමු රෙඩ් එකක් එන්න ඕනේ. දැන් රෙඩ් එකක් එන්න ඕනේ. මොකද රෙඩ් එකක් ඇවිල්ලාම නෑ ගොඩක් වෙලාවකට. අපි බලමු මේක මොකක් වෙයිද කියලා. හරි, ඔන්න කියපු වගේම රතු එකක් ආවා. දැන් මගේ බැලන්ස් එක ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර්ස් 2067ක්. ඔන්න ළමයි මං දැන් ඔයාලට මේ සයිට් එක විත්ඩ්‍රෝ එක දාලා පෙන්නන්න තමයි හදන්නේ. ඩොලර්ස් 2100ක් තියෙනවා. මං කියපු ගානටත් වැඩි ගානක් ප්‍රොෆිට් කරා. 2067 තිබ්බේ. මං තව පොඩ්ඩක් ප්ලේ කරලා මගේ බැලන්ස් එක මේ විදිහට වැඩි කරගෙන තියෙනවා. හරිද? ඉතින් මං මේ විදිහට මං විත්ඩ්‍රෝ එක කරලා පෙන්නන්න යනවා ඔයාලට. මොකද මං හොයපු සල්ලි විත්ඩ්‍රෝ කරලා පෙන්නුවේ නැත්තම් ඒක ඔයාලටත් කිසිම ට්‍රස්ටඩ් එකක් නෑ. හරිද? මං ඉතින් ඔන්න ඔය විදිහට විත්ඩ්‍රෝල් ඇමවුන්ට් එක එන්ටර් කරලා විත්ඩ්‍රෝ එක කරන්න යන්න. මං මෙතන ඩොලර් 100ක් තමා විත්ඩ්‍රෝ කරලා යන්නේ. ඩොලර් 100 කියන්නේ රුපියල් 30,000කටත් වැඩි ප්‍රමාණයක්. අද මම හොයපු මුදල් ප්‍රමාණය. හරි, ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මං විත්ඩ්‍රෝ හිස්ටරි වලට ගියොත් එහෙම මෙන්න මේ විදිහට ඩොලර් 100ක් තියෙනවා. දැන් දාපු ඩොලර් 100 අන්ඩර් රිවිව් තියෙන. ඉතින් අපි බලමු මේක එන්න කොච්චර වෙලාවක් අපිට යයිද කියලා. හරි, ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මං දැන් ඉන්නේ මගේ Binance account එකේ හරියටම විනාඩි 14ක් වගේ පුංචි කාලයක් ඇතුළත මගේ account එකටම ඩොලර්ස් 99.5ක් ඇවිල්ලා තියෙනවා. ඩොලර්ස් දශම පහක් ෆී එක විදිහට කපාගෙන. ඉතින් ඔන්න අලුතෙන් ආපු සයිට් එක සුපිරි, ලයිව් අර්න් කරලා පෙන්නුවා, ලයිව් අර්න් කරලත් පෙන්නුවා, ඒ වගේම ලයිව් විත්ඩ්‍රෝ කරලත් පෙන්නුවා. ඩොලර්ස් 100ක්ම රුපියල් 30,000ක් වගේ මුදල් ප්‍රමාණයක් විනාඩි 10ක් 15ක් වගේ පුංචි කාලයක් ඇතුළත ප්‍රොෆිට් කරපු ඒ වගේ. ඉතින් ඔයාලත් මේ විදිහට මුදල් අර්න් කරන්න පුළුවන්. ඉතින් සයිට් එක හොඳයි, මම මුලින් කිව්වා වගේ අලුතෙන් ආපු නිසා දැම්ම ජොයින් වෙන්න, පස්සට යන්න එපා, දැම්ම ජොයින් වෙන්න. එහෙම වුණොත් ආ ඉතින් සුපිරි ලොකු ගේමක් ගහන්න පුළුවන්. ඒ වගේම මේකට මම වෙනම ග්‍රූප් එකක් හදනවා. ඒ ග්‍රූප් එකට ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. ලින්ක් ඔක්කොම පල්ලෙහා දාලා තියෙනවා. මගේ Telegram link එක, ග්‍රූප් ලින්ක් එක ඔක්කොම පල්ලෙහා දාලා තියෙනවා. ඒ වගේ අපි VIP සිග්නලුත් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ හින්දා ඒවට ජොයින් වෙන්න අනිවාර්යයෙන්ම අපි සිග්නල් ග්‍රූප් වලට අනිවාර්යයෙන්ම ජොයින් වෙන්න ලොකු ගේමක් ගහගන්න පුළුවන්. හරිද? ඉතින් මං හිතනවා සයිට් එක ගැන ඔයාලට ලොකු අයිඩියා එකක් එන්න ඇති කියලා. හරි. දැන් කියන්න යන්නේ ගිව් අවේ එක ගැන. ඉතින් ගිව් අවේ එකට ජොයින් වෙන්නේ මෙහෙමයි. ඔයාලා අනිවාර්යයෙන්ම අපේ Telegram group එක තියෙනවා. Telegram group එකට ජොයින් වෙන්න ඕනේ. මං Telegram group එකේ link එක දාලා තියෙනවා පල්ලෙහා. ඒකට අනිවාර්යයෙන්ම ජොයින් වෙන්න ඕනේ. ඒ වගේම අද මේ වීඩියෝ එකට ලයික් එකක් සහ කමෙන්ට් එකක් අනිවාර්යයෙන්ම දාලා තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා Telegram group එකට ජොයින් වෙනවා නම් Telegram group එකට ජොයින් වෙලා Telegram group එකට ඔයාලගේ යාළුවෝ ඕනි තරමක් ඔයාට ඇඩ් කරන්න පුළුවන්. අපි විනර්ව තෝරන්නේ විනර්ස්ව දෙන්නෙක් තෝරනවා. විනර්ස්ව තෝරන්නේ වැඩියම අපේ Telegram group එකට members ලව ඇඩ් කරපු කට්ටිය. මෙතනදී ඔයාලට members ලා 50ක් 100ක් වුණත් ඇඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඔයාලා ඇඩ් කරන ප්‍රමාණය වැඩි වෙන්න වැඩි වෙන්න ඔයාලට හම්බෙන චාන්ස් එක වැඩි, විනින් චාන්ස් එක රුපියල් 6000ක් ඔයාලට ගන්න පුළුවන්. හරිද? පුංචි සිම්පල් ස්ටෙප් එකකින්. ඒ වගේම අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එක කමෙන්ට් එකක් නම් දාලා තිබීම අනිවාර්යයි. ඉතින් මේක දවස් 3ක කාලයක් හම්බ වෙනවා. දවස් 3ක කාලයක් හම්බ වෙනවා. දවස් 3න් පස්සේ අපි ඊළඟ වීඩියෝ එක දාපු ගමන් විනර්ව තෝරනවා. හරිද? ඒක ලයිව්ම තමයි වෙන්නේ. ඒක හින්දා බය වෙන්න දෙයක් නැහැ. ඒක ලයිව් කරගන්න පුළුවන් ලයිව් වෙන්න එක. ඉතින් ඔය විදිහට තමයි ගිව් එකට සහභාගී වෙන්නේ. ඉතින් ඒ විදිහට ගිව් එකටත් සහභාගී වෙලා රුපියල් 6000ක් දිනා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ගැන තමයි කතා කරන්න හිතුවේ. ඉතින් වැඩිය මතක් කරනවා නම් අනිවාර්යයෙන් මේ සයිට් එක රෙජිස්ටර් වෙලා වැඩ කරන්න පටන් ගන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉදිරියේදී හම්බ වෙමු..